පිටස්තරන් ඉස්සර අපිට ලැජ්ජ කෙරෙව්වා. ඇත්ත කියපන් ආකාශ්, ඒ පඩේ ඇරිය උඹ නේද? අයියෝ. කට වහගන්න ආදිත්‍ය. මගේ ආකාශ් කවදාවත් ඒ වගේ බොම්බෙලි පඩ අරින්නේ නෑ. එහෙම අරින්න උවමනාවක් තිබ්බත් එයා මට නොකිය පඩයක් අරින්නේ නෑ. මේ පඩේ ඇරියේ මගේ ආකාශ් නෙවෙයි, තමුසේ. තමුසේ. එපා! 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 නවත්ත ගන්නවා, කට වහ ගන්නවා ආශ්චර්ය. කන්න පුළුවන් තරමක් චීස් කොත්තු, පෝක් ස්පෝක්, චිකන් ඩෙවලුයි, හංස පීකුදුයි මේ හැම දෙයක්ම කාලා කාලා මගේ ආදිත්‍යගේ තාත්තා ගොඩක් අමාරුවෙන් හදාගත්ත මේ සක්සේනා පවුලේ මන්දිරේ. මේකේ ජනෙල් දොරවල් දෙදරන්න රෑ එළි වෙනකම් පැඩලා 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 මේ මන්දිරේ විනාශ කරන්න හදන්නේ ඔහේ ඔහේ ගිය ආකාශි. කට වහනවා බිපාශා. තව එකදු වචනයක් අපිට නොකරන්න. ආදිත්‍යගේ පියාණනුත් මාගේ පියාණනුත් එකම පියාණන් බව සිහියේ තබා ගන්න. මේ දේපළ වල අයිතියක් මේ මටත් තියෙනවා. නොසැලකිලිමත් කමින් ඔටෝ පඩයක් ගියා කියලා මේ දේපළ වලට තියෙන අයිතිය නැති කරන්න තරම් මෝඩයෙක් නෙවෙයි මේ ආකාශ් කියන්නේ.